බලනවා. බලනවට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකක්ද? බලනවා කියන ක්‍රියාපදයට ඉංග්‍රීසි වර්ඩ් එක මොකක්ද? look, see, watch. සිංහලෙන් බලනවා කියන අදහස දෙන ඉංග්‍රීසි වචනය මොකක්ද? ඇත්තටම see, look, watch මේ කියන ඉංග්‍රීසි වචන තුනම අපිට භාවිත කරන්න පුළුවන් බලනවා කියන සිංහල අදහස ගන්න. හැබැයි මේ වචන තුන අතර යම් යම් වෙනස්කම් තියෙනවා. අන්නේ වෙනස්කම් මොනවද කියලා අද පාඩමෙන් අපි ඉගෙන ගමු. දැන් එහෙනම් අපි බලමු ඔය කියන වෙනස්කම් මොනවද කියලා. See, you do it naturally. See කියන්නේ මොකක්ද? දැන් මෙතන තියෙන you do it naturally. ඔයා ඒක කරන්නේ ස්වභාවයෙන්ම. ඇත්තටම see කියලා කියන්නේ මෙහෙමයි. දැන් ඔයා ඉන්නේ කාමරේනේ. කාමරේක හරි දැන් කොහේ හරි ඇතුළක ඉන්නවා කියලා හිතන්නකෝ. ඔයා එළියට ගියාම you see a lot of things. ඔයා ගොඩක් දේවල් දකිනවා. ඒක ස්වභාවිකම. දැන් මේක තවත් පැහැදිලි කරොත් ඔයාට මම කියනවා මෙහෙම S2 පියාගන්න කියලා. ඔයාගේ S2 වහගෙන ඉඳලා ඕපන් කරාම S2 ඇරියට පස්සේදී ඔයා දකිනවා දේවල් ගොඩක්. නේ? අන්නේ දැකීමට තමයි අපි see කියලා කියන්නේ. I can see a lot of things. I can see a car. I can see a girl there. I can see a laptop there. ඒ වගේ see කියන වචනේ දකිනවා, බලනවා, පේනවා කියන අදහස අපිට අරගන්න පුළුවන්. එතකොට මෙතන පේනවා you do it naturally, you don't think about it. ඔයා ඒ ගැන හිතන්නේ මේක ස්වභාවයෙන්ම. as දෙකින් මේ අපි දකින හැමතැනම අපිට පේන දේවල් see. ඒ දැකීමට ඒ පෙනීමට අපි කියන්නේ see කියලා. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි කියලා. ඉතින් උදාහරණයක් එහෙකට ගියොත් මම ඔයාව දැක්ක ඊයේ. දැක්කා කියන අදහස ගත්තොත් එහෙම මේ දැන් see කියන්නේ දකිනවා, පේනවා කියන අදහසනේ. ඒකේ past verb එක තමයි saw. see, saw, seen. එතකොට මම ඔයාව දැක්කා I saw you yesterday. I saw you yesterday. ඔයා මාව දැක්කද? ඔයා මාව දැක්කද? Did you see me? ඔයා මාව දැක්කද? Did you see me? ඒ වගේම අපිට කියන්න පුළුවන් මට පේනවා එයාව I can see her. ඒ වගේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න see කියන ක්‍රියාපදේ භාවිත කරන්න පුළුවන් මුණ ගැහෙනවා කියන අදහසින්. උදාහරණයක් විදිහට I will see him tomorrow. I will see him tomorrow. මම එයාව හෙට හම්බ වෙන්නම්. දකින්නම් කියන අදහස නෙමෙයි මේකේ තියෙන්නේ හම්බ වෙන්නම්, මුණ ගැහෙන්නම් කියන අදහස. එතකොට මතක තියාගන්න see කියන වචනේ තව තේරුමක් එනවා මුණ ගැහෙනවා, හම්බ වෙනවා කියන අදහසත්. see කියලා කියන්නේ අපි S2 ඇරියට පස්සේ අපි දකිනවා, පේනවා කියන අදහසගෙන එන එකක් නම් look කියන්නේ මොකක්ද? look කියන එකේ තේරුම මොකක්ද? මෙතන තියෙනවා පැහැදිලි කිරීමක් you concentrate on it. ඒ කියන්නේ මේක ඉබේ සිද්ධ වෙන්නේ නැහැ. දැන් අපිට දේවල් පේනවනේ S2 ඇරියාම මෙහෙම අපි දකින හැමතැන අපිට දේවල් පේනවා. හැබැයි ඒ පේන දේවල් පිළිබඳව you make an effort. අපි පුංචි උත්සාහයක් දරලා ඒක දිහා දකිනවනම් අන්න එතකොට අපි පාවිච්චි කරනවා look කියන එක. උදාහරණයක් විදිහට දැන් මට පේන දේ නෙමෙයි මං උවමනාවෙන් I concentrate on it. මම උවමනාවෙන් ඒ කියන්නේ ඒකට අර concentrate කියලා කියන්නේ සිත එකග කරනවා වගේ අදහසක්. එහෙම නැත්නම් ඒ ගැන හිතනවා කියන අදහසක් නේ. එතකොට අපි ඒ ගැන හිතමින්ම යම් කිසි දෙයක් දිහා බලන උදාහරණයක් විදිහට එයා මගේ දිහා බැලුවා. ඒ කියන්නේ ඉබේ දැක්ක නෙවෙයිනේ. එයා මගේ දිහා බැලුවානේ. එයා යම් කිසි උත්සාහයක් ගත්තා බලන්න. එතකොට තමයි look කියන එක භාවිත කරන්නේ. එතකොට හොඳට මතක තියාගන්න look කියන
ක්‍රියාපදයක් එක්ක භාවිත කරනවා at. Look at me. මගේ දිහා බලන්න. Look at me. මගේ දිහා බලන්න. ඊට පස්සේදී she looked at me. එයා මගේ දිහා බැලුවා. She looked at me. එයා මගේ දිහා බැලුවා. She looked at me. හැබැයි හොඳට මතක තියාගන්න මේ look එන හැම එකක්ම බලනවා කියන අදහස නෙමෙයි. සමහර දේවල් එනවා phrasal verb මෙන්න මේ වගේ look after කියන ඒවා. look after කියන ක්‍රියාපදයේ phrasal verb එක අරගෙන බලන්න. ඒකේ අදහස තියෙන්නේ නම් රැක බලා ගන්නවා කියන අදහසනේ. රැක බලා ගන්නවා කියන අදහස. ඉතින් ඒකේ බලනවා කියන අදහස නැහැ. ඉතින් ඒ නිසා ඉංග්‍රීසි ඉගෙන ගැනීමේදී ඒ පිළිබඳවත් චුට්ටක් සැලකිලිමත් විය යුතුයි කියලා මං හිතනවා. watch කියන්නේ බලනවා, නරඹනවා, දකිනවා කියන වගේ අදහසක් ගන්න පුළුවන් අපිට. watch. Look at something for a period of time and observe it. යම් කිසි දෙයක් දිහා බලන් ඉන්නවා period of time. ගොඩක් යම් කිසි කාලයක් තිස්සේ. හරි? යම් කිසි වෙලාවක් තිස්සේ යමක් දිහා බලාගෙන ඉන්න. උදාහරණයක් විදිහට මූවී එකක්, ඒ කියන්නේ ෆිල්ම් එකක් අපි දන්න චිත්‍රපට කියලා කියන්නේ. ඒ වගේම ස්පෝර්ට්ස් අපි දකිනවා ඉන්න ක්‍රිකට් මැචස් බලන්න යනවා නේද? ෆුට්බෝල් මැච් බලනවා. ආන්න ඒ වගේ යම් කිසි දෙයක් දිහා කියන්නේ ඔබ්සර්ව් කරගෙන යම් කිසි දෙයක් දිහා ටික වෙලාවක් තිස්සේ බලාගෙන ඉන්න වගේ දේවල් කතා කරන්න අපි පාවිච්චි කරනවා watch කියන ක්‍රියාපදය. උදාහරණයක් විදිහට I watch TV every day. I watch TV every day. I watch TV every day. ඒ වගේම we watched a football match. ඉතින් මෙතනදී කියන්නේ අපි ෆුට්බෝල් මැච් එකක් බැලුවා, නරඹුවා කියන අදහස. එතකොට TV බලනවා, එතකොට මොකක් හරි performance එකක් බලනකොට මොනවා හරි event එකක් බලද්දී ඔයාලා TV එක හරහා නැත්නම් DVD එකක් බලද්දී අන්න ඒ වගේ අදහසකදී අපි පාවිච්චි කරනවා watch කියන ක්‍රියාපදය. watch TV, watch DVD, watch CD, watch a movie, ඊට පස්සේදී watch a cricket match. ඒ වගේ අපිට භාවිත කරන්න පුළුවන්. ඒ වගේම තව පුංචි දෙයක් මතක් කරන්න ඕනේ. ඔයාලා නරඹනවා, යම් කිසි දෙයක් නරඹනවා, ඒ වගේම බලනවා කියන අදහස ගැනීමේදී අපිට ඇත්තරම see කියන ක්‍රියාපදය සහ watch කියන ක්‍රියාපදය යන දෙකම භාවිත කරන්න පුළුවන් අවස්ථාවන් තියෙනවා. හැබැයි පුංචි වෙනසක් තියෙනවා මේවා භාවිත කිරීම තුළදී. ඔයාලට කියන්න පුළුවන් see a movie, see a concert, see a cricket match, see a drama. මේ විදිහට ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඔයා මේ දේවල් බලනවා නම් outside. ඒ කියන්නේ ගෙදරින් පිට. ගෙදරින් පිටදී ෆිල්ම් එකක් බලන ඔයාලට කියන්න පුළුවන් I want to see a movie. නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I saw a movie last night. ඒ විදිහට ඔයාලට කතා කරන්න පුළුවන්. හැබැයි ඒ දේම ඔයා ගෙදර ඉඳන් කරනවා නම් ඔයා ගෙදර ඉඳන් කරනවා නම් watch කියන ක්‍රියාපදය භාවිත කරන්න. watch a concert, watch a movie, watch a cricket match, watch a DVD නැත්නම් watch DVD, ඊට පස්සේ watch TV. මේ විදිහට ඔයාලට භාවිත කරන්න පුළුවන්. ඉතින් සාරාංශයක් විදිහට කියවුවොත් අද ඉගෙන ගන්න දේවල් C කියන්නේ අපි ස්වභාවයෙන්ම පේන දේවල්. ඒ වගේම look කියලා කියන්නේ අපි යම්කිසි උත්සාහයක් අරගෙන යම්කිසි දෙයක් දිහා බලනවා නම් අපි කියනවා look කියන ක්‍රියාපදය. ඒ වගේම watch කියලා කියන්නේ යම්කිසි දෙයක් දිහා අපි බලාගෙන ඉන්නවා. උදාහරණයක් විදිහට TV එක දිහා, ඒ වගේම ෆිල්ම් එකක් බලනවා, කාටුන් එකක් බලනවා. ඒ වගේ අවස්ථාවකදී අපිට පාවිච්චි කරන්න පුළුවන් watch කියන ක්‍රියාපදය. ඔයා මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් එහෙනම් දැන්ම subscribe කරන්න. ඒ වගේම අනිවාර්යයෙන්ම bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. වීඩියෝ එකට like එකක්, ඒ වගේම comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා.